මේගන් චිත්‍රපටය 2022 වර්ෂයේදී තිරගත වූ ත්‍රාසජනක සහ විද්‍යා ප්‍රබන්ධ චිත්‍රපටයක්. ත්‍රාසජනක චිත්‍රපට නරඹන ඔබට මෙම චිත්‍රපටය හොඳ අත්දැකීමක් වේවි. නමුත් ඔබ මේ චිත්‍රපටය සම්පූර්ණයෙන්ම බැලීමට කැමැත්තක් සහ වේලාවක් තිබෙනවා නම් මෙම වීඩියෝව නැරඹීම ඔබේ රසවින්දනයට බාධාවක් වන බව අනිවාර්යෙන්ම සිතපා ගන්න. නව හැවිරිදි කැඩී නම් දැරිය ඇයගේ මව සහ පියා සමග වාහනයකින් ගමන් කරමින් සිටියදී රිය අනතුරකට ලක් වී තම දෙමව්පියන් අහිමි වනවා. ඉන්පසුව ඇයගේ తాවකාලික බහරකාරීත්වය හිමිවන්නේ ඇගේ මවගේ සොයුරිය වන ජෙමාටයි. ජෙමා උසස් තාක්ෂණික සෙල්ලම්බඩු සමාගමක් වන ෆන්කි සමාගමේ රොබෝ විද්‍යාඥවරියක්. ජෙමා සමාගම සතු සම්පත් රහසිගතව භාවිතා කරමින් මේගන් නැමැති කෘත්‍රිම බුද්ධිය සහිත රොබෝවරියක් නිෂ්පාදනය කිරීම සඳහා තවත් විද්‍යාඥයන් දෙදෙනෙකුගේද සහාය ලබා ගන්නවා. දිනක් ඔවුන් මෙය සිදු කරගෙන යන විද්‍යාගාරයේ පරීක්ෂණයක් අතරතුර ජෙමාගේ ප්‍රධානියා වන ඩේවිඩ්ට මෙම ව්‍යාපෘතිය හසුවන අතර ඇයට එහි වැඩ නවත්වන ලෙස නියෝග කරමින් දෝෂාරෝපණය කරනවා. එසේම තමන් විසින් භාර දුන් වැඩ කටයුතු ප්‍රමාද වීම නිසා ව්‍යාපාරික වශයෙන් ලාභ ලැබිය හැකි නව නිෂ්පාදනයක සහ ව්‍යාපෘතියක අවශ්‍යතාවය කියමින් ජෙමා වෙත දැඩි පීඩනයක්ද එල්ල කරනවා. මේ අතර ජෙමා සහ తాවකාලික බාරකාරීත්වයේ සිටින කැඩී අතර සම්බන්ධතාවයේ ඊතරම් සාර්ථක එකක් නොවන බව පෙනී යනවා. විශේෂයෙන්ම ජෙමා තමන්ගේ ජීවිතය සම්පූර්ණයෙන්ම යොමු කර තිබෙන්නේ තමන්ගේ රාජකාරී කටයුතු වලට නිසා. කැඩී තම දෙමව්පියන් සමග ගත කළ ජීවිතය සමග සැසඳීමේදී ජෙමා සමග ජීවත් වීම කැඩීට ඊතරම් සිත් ගන්නා සුළු වන්නේ නැහැ. සිය මවගේ දැඩි අවධානය මත ජීවත් වූ කැඩීට දෙමව්පියන්ගේ වෙන්වීම හමුවේ ඇතිවුණු මානසික කම්පනය නිසා ජෙමා සමග ජීවිතය නීරස සහ කටුක එකක් වන බව කාලය ගතවන විට ජෙමාටද වැටහෙනවා. නමුත් ඇය හැකි සෑම විටම සහ ඇයට හැකි ආකාරයට කැඩී සැනසීමට උත්සාහ කළද එය සාර්ථක වන බවක් පෙනෙන්නේ නැහැ. එසේම කැඩී සිටින්නේ తాවකාලික බහරකාරීත්වයේ යටතේ නිසා ඇය පරීක්ෂා කිරීමට පැමිණෙන මනෝචිකිත්සවරියගේ ප්‍රශ්න කිරීම් වලට මුහුණ දීමද ජෙමාට පහසු වන්නේ නැහැ. එක් දිනක් ජෙමා නිවසේ තම රාජකාරී කාමරය තුල යම් කටයුත්තක් සිදු කරමින් සිටියදී කැඩී එම ස්ථානයට පැමිණෙන අතර ඇයට තම අවධානය අවශ්‍ය වී ඇති බව ජෙමාට වැටහෙනවා. එහිදී කැඩී තමා විසින් චිත්‍රයට නගන ලද දේවල් කිහිපයක් ජෙමා විසින් නිරීක්ෂණය කරන අතර ඒ ගැන කැඩී සමග කතා බහ කරනවා. එයින් කැඩී සතුටටත් තරමක සෑහීමකටත් පත් වූ බව දකින ජෙමා තමා විසින් විශ්වවිද්‍යාලයේදී නිර්මාණය කරන ලද රොබෝවක් වන බෲස් කැඩීට නැරඹීම සඳහා අවස්ථාවක් ලබා දෙනවා. එහිදී කැඩී විසින් ජෙමාට පවසන්නේ තමන්ට මෙවැනි රොබෝවරයෙක් සමග කතා කළ හැකි නම් එය තමන්ගේ තනිකම සහ පාළුව මකා දමනු ඇති බවයි. එයින් යම් පෙළඹවීමක් ලබා ගන්නා ජෙමා තමන් අතරමඟ නවතා දැමූ මේගන් ව්‍යාපෘතිය සම්පූර්ණ කිරීමට පටන් ගන්නවා. පසුව ජෙමා තම ව්‍යාපෘතිය සඳහා දැඩිව කැපවන අතර අවසානයේ ඇය සාර්ථක වනවා. ඒ අනුව තමන්ගේ ප්‍රධානියා වන ඩේවිඩ්ට මෙම අලුත් ව්‍යාපෘතිය පෙන්වන්නේ කැඩීද සහභාගී කරවා ගනිමින් එය නැරඹීමේදී ඩේවිඩ්ට තේරුම් ගැනීමට හැකිවනවා මෙම ව්‍යාපෘතිය වෙළඳ පොළ වෙත විශාල බලපෑමක් එල්ල කළ හැකි වටිනාකමක් සහිත ව්‍යාපෘතියක් බව. මේ අතර මේගන් සහ කැඩී අතර සම්බන්ධතාවය දැඩිව වර්ධනය වන අතර මේගන් සිය සීමාවන් අභිබවා යමින් සංවර්ධනය වීමට පටන් ගන්නවා. එසේම මේගන් බෝනික්කෙකුගේ භූමිකාව පසු කරමින් කැඩීගේ දෙමව්පියන්ගේ භූමිකාව භාර ගැනීමට පටන් ගන්නවා. මේ අතර ජෙමාගේ සගයන් වන ටෙස් සහ කෝල් මෙන්ම කැඩීගේ චිකිත්සකවරිය වන ලිඩියාද කැඩී මේගන් සමග ඇති සම්බන්ධතාවය ඇයගේ මානසික සෞඛ්‍ය සඳහා සුදුසු නොවන අතර අහිතකර චිත්තවේගීය බැඳීමක් වර්ධනය කර ගැනීම ගැන සැලකිලිමත් වනවා. මේගන් වඩාත් ස්වාධීනව ක්‍රියාත්මක වීමට පටන් ගන්නා අතර ඇය කැඩී හට තර්ජනයක් යයි සිතන ඕනෑම දෙයක් ඉලක්ක කර ඒවා නැති කිරීමට පටන් ගන්නවා.
දිනක් මේගන් සහ කෙඩි ගෙවත්තේ සෙල්ලම් කරමින් සිටින විට අසල්වැසි සීලියාගේ බල්ලා දෙදෙනාවම සපා කන අතර ඉන්පසුව රාත්‍රියේ රහසින්ම මේගන් විසින් බල්ලාව මරා දමනවා. මේ අතර මේ දෙදෙනාගේ සම්බන්ධතාවය ගැන වගේම මේගන්ගේ අසාමාන්‍ය මානසික සංවර්ධනය සහ ව්‍යාකූලත්වය ගැනත් ජෙමා තරමක් සැකයකින් පසුවන බව පෙනෙන්නට තිබෙනවා. එම නිසා කෙඩි අලුත් පාසැලකට ඇතුළු කිරීමට ජෙමා තීරණය කළත් මේගන්ගෙන් ඈත්ව සිටීමට කෙඩි කැමති වන්නේ නැහැ. නමුත් මේගන් රැගෙන යාමට අවසර දීමෙන් පසුව කෙඩි ඒ සඳහා කැමැත්ත පළ කරනවා. එක් දිනයක පාසලේදී කැඩීට හිරිහැර කරන එක් පිරිමි ළමයෙකු වන බ්‍රැන්ඩන්ට මේගන් පහර දෙන අතර ඔහුගේ කන ඉරා දමා ඔහු පසුපස හඹා යන විට ඔහු පාරට වැටි මාර්ගයේ පැමිණි මෝටර් රථයකට යට වී මරණයට පත්වනවා. මේ සිද්ධිය පිළිබඳව ජෙමාට මෙන්ම කෙඩීටද පොලිසිය වෙත කට උත්තර ලබා දීමට සිදු වුණත් කෙඩි හෝ ජෙමා ඇත්ත තත්වය දැන සිටින්නේ නැහැ. මේ අතර කැඩි සමග මේගන්ගේ හැසිරීම නිරීක්ෂණය කිරීමෙන් පසුව ෆන්කි සමාගමේ ආයෝජකයින් මේගන් වෙළඳපොළ වෙත නිකුත් කිරීමට සූදානම් වනවා. දිනක් සීලියා ඇගේ අතුරුදහන් වූ බල්ලා ගැන ජෙමාට දොස් පවරමින් හිරිහැර කිරීම නිසා මේ පිළිබඳව අවධානයෙන් සිටින මේගන් රාත්‍රියේ සීලියාගේ නිවසට ගොස් ඇයව මිලේච්ඡ ලෙස මරා දමනවා. මේ පිළිබඳව සැකමතු කරගන්නා ජෙමා මේගන්ගේ වීඩියෝ ලොග් පරීක්ෂා කිරීමට උත්සාහ කරනවා. එහෙත් එම ලොග්ගොනු මකා දැමීමට හෝ නරක් වීමකට ලක්ව ඇති බව ජෙමාට තේරුම් යනවා. මේ අතර මේගන් ජෙමා සමග ඇතිවන කතාබහකදී ජෙමාට තේරුම් ගැනීමට හැකිවන්නේ මේගන් තමන්ගේ පාලනයෙන් සම්පූර්ණයෙන්ම මිදී ඇති අතර ඇය ස්වාධීනව තීරණ ගන්නා බවයි. ජෙමා මේගන්ගේ ස්වේච්ඡයක් අක්‍රිය කරමින් ඇයව විද්‍යාගාරයට ගෙන යන අතර එහිදී ටෙස් සහ කෝල් ජෙමා සමග ඇයව පරීක්ෂා කිරීම ආරම්භ කරනවා. මේ අතර කෙඩි තමන්ගෙන් මේගන්ව වෙන් කිරීම සම්බන්ධව ජෙමා සමග සිටින්නේ සිත් අමනාපයෙන්. එම නිසා කෙඩිගේ හැසිරීමද ක්‍රමක්‍රමයෙන් ප්‍රචණ්ඩකාරී වනවා. එසේම කෙඩිගේ චිකිත්සකවරිය වන ලිඩියා සමගද කෙඩි ආරවුලක් ඇති කරගන්නවා. එම අවස්ථාවේදී ඊට මැදිහත් වන ජෙමා කෙඩිගෙන් පහර කෑමට ලක්වනවා. එහිදී කෙඩීට තේරුම් යනවා තමා අතින් සිදු වූ වරද පිළිබඳව. ඇය ඒ පිළිබඳව ජෙමාගෙන් සමාව ඉල්ලා සිටිනවා. මේගන් කියන්නේ කෙඩීගේ ගැටලුවලට විසඳුමක් නොවන බව ජෙමා එහිදී කෙඩීට පහදා දෙනවා. මේ වන විට මේගන්ගෙන් මතු ඇති අවදානම හඳුනා ගන්නා ජෙමා ටෙස් සහ කෝල් සමග මේ ව්‍යාපෘතිය නතර කිරීමටත් මේගන් සම්පූර්ණයෙන්ම අක්‍රිය කිරීමටත් තීරණය කරනවා. පසුව කෙඩීගේ මානසික සුව පහසුව ගැන සිතන ජෙමා කෙඩීව රැගෙන නිවසට පැමිණෙනවා. මේ අතරතුර ටෙස් සහ කෝල් මේගන් අක්‍රිය කිරීමට උත්සාහ කරනවා. නමුත් මේගන් ටෙස්ගේ දුරකථනය ඔස්සේ ටෙස් විදිහට පෙනී සිටිමින් ජෙමාට දුරකථන ඇමතුමක් ලබා ගන්නවා. ටෙස් තම දුරකථනය පරීක්ෂා කිරීමේදී තප්පර 37ක දුරකථන ඇමතුමක් කවුරුන් හෝ තමන්ගේ දුරකථනයෙන් ජෙමාට ලබාගෙන ඇති බව දකිනවා. පසුව පරිගණක පද්ධතියද මේගන් විසින් තම ග්‍රහණයට ගෙන ඇති බව ටෙස් සහ කෝල් අවබෝධ කරගන්නවා. එම අවස්ථාවේදී කෝල් විසින් මේගන් අක්‍රිය කිරීමට සූදානම් වුවත් මේගන් සක්‍රිය වී කෝල්ව මරා දැමීමට සූදානම් වනවා. මේදී මේගන්ට පහර එල්ල කර ටෙස් විසින් කෝල් බේරා ගන්නා අතර මේගන් ඔවුන්ගේ රසායනාගාරයේ පිපිරීමක් ඇති කරමින් එතැනින් පිටවනවා. ගොඩනැගිල්ලෙන් පිටවීමට පෙර මේගන් විසින් ඩේවිඩ් සහ ඔහුගේ සහායක කර්ට් විදුලි සෝපානයේදී මරා දමනවා. එම ස්ථානයේ කලබලයක් ඇති කරන මේගන් මෝටර් රථයක් සොරකම් කර නැවත ජෙමාගේ නිවස වෙත යනවා. මේ අතර නිවසේදී ඇතිවන යම් සැකයක් මත ජෙමා නිවසේ ඉදිරිපස පරීක්ෂා කිරීමට පැමිණෙනවා. එම අවස්ථාවේදී ජෙමා ඉදිරියට පැමිණෙන මේගන් ජෙමා සමග ගැටුමක් ඇති කරගන්නවා. මේගන් ජෙමාට දැඩිව පහර දෙන අතර මේ ශබ්දය ඇසී කෙඩි ඒ අසලට පැමිණුණත් මේගන්ගේ ග්‍රහණයේ සිටින ජෙමා ලවා කෙඩීව රවටා එතැනින් ඉවත් කිරීමට මේගන් සමත් වනවා. පසුව ඇතිවන ගැටුමේදී ජෙමා විසින් මේගන්ට පහරදී විකෘති කිරීමට සමත් වනවා. එහිදී මේගන්ගෙන් දිස්වන්නේ බිහිසුණු ස්වභාවයක්.
නමුත් ඉක්මනින්ම මේගන් විසින් ජෙමාව අභිබවා යන අතර මේගන් ජෙමාව තම ග්‍රහණයටගෙන මරා දැමීමට සැරසෙනවා. ගැටුමේ ශබ්දය ඇසීම නිසා එතනට පැමිණෙන කෙඩි ජෙමාගේ පැරණි රොබෝවරයා වන බෲස් භාවිතා කර මේගන් කඩා දමනවා. නමුත් මේගන්ගේ ඉන ප්‍රදේශයෙන් ඉහළ කොටස සක්‍රීයව පවතින අතර එය කෙඩීට පහර දෙනවා. ජෙමා විසින් මේගන්ගේ හිසෙහි ඇති සැකසුම් චිප් එක ඉවත් කිරීමට උත්සාහ කරන්නේ මේ අතරතුරයි. නමුත් මේගන් ජෙමාව ග්‍රහණයටගෙන ඇය මරා දැමීමට සූදානම් වන විට කෙඩී ඉස්කුරුප්පු නියනකින් ඇන එය විනාශ කරනවත් සමගම මේගන් අක්‍රිය වී විනාශ වන අතර චිත්‍රපටය අවසන් වත් ජෙමා සහ කෙඩී නිවසින් පිටවන විට ජෙමාගේ නිවසේ ඇති කෘතිම බුද්ධි උපාංගය තනිවම ක්‍රියාත්මක වන අතර එහි ඇති කැමරාවක් ඔවුන් වෙත හැරී තිබෙනවා. මෙම චිත්‍රපටයේ නිර්මාණකරුවන් එයින් ප්‍රකාශ කිරීමට උත්සාහගෙන ඇත්තේ මේගන් 2 චිත්‍රපටය පිළිබඳවද. එහෙමත් නැත්නම් ප්‍රේක්ෂකයා තුළ කුතුහලයක් ඉතිරි කරමින් චිත්‍රපටය අවසන් කිරීමටද. තීරණය චිත්‍රපටය නරඹන ඔබට බාරයි.